Welcome to Kandy Property. ආදරින් පිළිගන්න ඔයාලා හැමෝම Kandy Property YouTube channel එක වෙතින් අරන්ගෙන තවත් එක් වීඩියෝ එකට. අද අපි ඔයාලට අරගෙන ආවා කාමර 4ක නිවසක් පිළිබඳ විස්තරයක්. ඉතින් වීඩියෝවට යන්න කලින් මතක් කරන්න කැමතියි ඔයා අපේ Kandy Property YouTube channel එක දැනටම subscribe කරලා නැත්නම් පහළ තියෙන රතු පාට button එක click කරලා අපේ channel එකට සහයෝගයක් ලබා දෙන්න කියලා. මෙම නිවස පිහිටලා තියෙන්නේ මහනුවර දුනුවිල ප්‍රදේශයේ මහනුවර මාතලේ ප්‍රධාන මාර්ගයට කිලෝමීටර 4ක දුරින් නිස්කලංක පරිසරයක පිහිටා ඇති නිවස සහිත මෙම ඉඩම පර්චස් 45කින් සමන්විතයි. වර්ගාඩි 2510කින් යුතු නිවස ඉඩ පහසුකම් ඇති 27 කාමර 2කින් නිදන කාමර 4කින් නාන කාමරයකින් සහ මුළුතැන් ගියකින් සමන්විතයි. අකුරණ නගරයට විනාඩි 15ක දුර මහනුවර නගරයට විනාඩි 30ක දුර නිරවුල් සින්නක්කර උප්පුව සහ අනුමත ගොඩනැගිලි සැලසුම් සහිත මෙම නිවස අලෙවි කරන්නේ ලක්ෂ 65ක මිලකට. ඉතින් ඔයාලට පුළුවන් මේ තිරේ දිස්වන අංකවලට කතා කරලා දිනයක් වේලාවක් වෙන් කරගෙන පරීක්ෂා කරලා මේ සුන්දර වූ භූමියේ හිමිකාරීත්වය ඔයාලට අරගන්න. ඉතින් එහෙනම් මේ වගේම තවත් අලුත් වීඩියෝකින් අලුත් නිවසක් අලුත් ඉඩමක් එක්ක නැවත ඔයාලව හමු වෙන බලාපොරොත්තු වෙමින් අදට අපි ඔයාලගෙන් සමු ගන්නවා. ගිහින් එන්නම් සුබ දවසක් සීලුම දිනාට.